Welcome to email channel. Unauthorized item එකක් list කරන්න නොහැකි item එකක් eBay එකට දාන්න නොදැම යුතු item එකක්. ඉතින් මේ සම්බන්ධ awareness build කරනවා. ඒක තමයි දිගටම කරගෙන යන මෙච්චර කාලයකට awareness the key ඒක තමයි build up කරන්නේ. එතකොට මේ item list කරන්න ඕනේ නැති list එකට අමතරව කරන හැම වීඩියෝ එකම awareness එකක් තමයි ඇත්තටම build කරන්නේ. ඕගොල්ලන්ට හරියාකාරව මේක sell කරගෙන යන්න. මේ වගේ item තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න. subject එක video removed යටතේ mention කරලා background එකේ පොඩි noise එකක් එනවා ඒ සම්බන්ධව සමා වෙන්න. මේ සම්බන්ධව තව තියෙනවා anthonymendes.com කියන website එකෙත් මේ list එක update වෙයි. We have removed a listing because it didn't follow a Bureau unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ කියන එක තමයි කියන්නේ. මේක inform කරලා තියෙනවා. Your listing was reported by Frank Zwecker. මම කියනවා හරියට කියලා නැද්ද කියලා. Zwecker for offering a counterfeit item. eBay verified right owner program එකට තමයි අයින් කරලා තියෙන්නේ. එතකොට email address එකක් තියෙනවා. ඉතින් මේකෙදී මම inform කරන්න ඕනේ දැන් මේ වගේ දේවල් තියෙනවනේ පොඩක් contact කරන්න ඒ customer මේ දීලා තියෙන මේ email එකෙන්. මොකද එතකොට අර උසාවි නියෝග කියන එක බලක්ව ගන්න පුළුවන් ඉදිරියට යන්දි conversation එක start කරලා තිබ්බම apology එකක් එක්ක. මේ සම්බන්ධ videos කරලා තියෙනවා channel එකේ බලන්න. එතකොට මේකේ දාලා තියෙන්නේ remove before flight special luggage tag label woven key ring red cane keychain. ඉතින් item මේ මොනවාද on board වෙනකොට වගේ plane එකක යද්දි දාන එකක් තමයි මේ remove before flight කියලා. ඉතින් මේක මෙන්න මේ වචනෙටම තියෙනවා ඇති ඒගොල්ලන්ගේ right ownership එක. ඉතින් මේ වචනෙත් එක්කම තමයි list කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් කරනවා මීට සිමිලේවත් මම හිතනවා මම කරලා තියෙනවා tags ගැනත් වීරෝ යටතේ. ඉතින් මේ videos එකත් refer කරන්න list කරන්න යන්න එපා. Don't try this at risk list එකට දාගන්න try කරන්න යන්න එපා. මේ වගේ දේවල් තියෙනවා එවන්න කලින් mention කරලා තියෙන email address එකට description එකේ තියෙනවා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ panel hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියටම යන අපිට challenge. And all the very best. Bring model Sri Lanka. Happy selling.